සුබ උදැසනක් අද මම කතා කරන්න යන්නේ අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය ගැනයි. අපි දන්නවා අලුත් ජනාධිපති කෙනෙක් ඉන්නවා. අලුත් ආණ්ඩුවක් తాවකාලිකව පිහිටුවලා තියෙනවා. එතකොට එතුමන්ලා අනුගමනය කරන විදේශ ප්‍රතිපත්තියේ තෑම පැහැදීමක් නැහැ. නමුත් අපේ විදේශ ප්‍රතිපත්තිය විශේෂයෙන්ම පැහැදිලිව ගෙන යා යුතුමයි. මොකද අපි කුඩා රටක් කුඩා දූපතක් ලෝකෙ එක්ක සම්බන්ධ වෙන්න ඕනේ නිසා. ඉතින් මම කරුණු දෙකක් ගැන කතා කරන්න කැමතියි. එකක් ඇවිල්ලා එක්සත් ජාතීන්ගේ මානව අයිතීන් ආරක්ෂා කරන කවුන්සිලයේ සම්මත කරගත්තා 2006 දී ඒ අය රෙසලූෂන් එකක්. ඒක කලින් කලට ඒක අලුත් කරලා තිනවා. දැන් මේ ළඟදිත් ඔක්තෝබර් මාසේ නැවතත් UNHRC එක හම්බ වෙලා නැවතත් ඒ අය සම්මත කරගත්ත ඒ යෝජනාව රෙසලූෂන් එක නැවතත් ක්‍රියාත්මක කළ යුතුයි කියලා ලංකාව. ඒක මුලින්ම සම්මත කරනකොට ඒ රෙසලූෂන් එකට යෝජනාවට රටවල් 20ක් ඡන්දය දුන්නා. රටවල් 7ක් විරුද්ධ වුණා. රටවල් තව 20ක් ඡන්දය නොදී සිටියා. නමුත් යුද්ධයට පස්සේ විශේෂයෙන්ම ඇති වුණා ලෝකයේම යම්කිසි අදහසක් ලංකාවේ මානව හිමිකම් සුරක්ෂා කළ යුතුයි කියලා. ඉතින් ඒකේ පරමාර්ථය තිබුණා. ඒක පරමාර්ථ වලින් මම විශේෂයෙන්ම කරුණු දෙකක් කිව්වොත් එකක් ඇවිල්ලා සංහිඳියාව වැඩි කිරීම. ඒකේ තිබුණේ යෝජනාවේ සංහිඳියාව වැඩි කරන්න ඕනේ කියලා. මොකද අපේ රටේ තිබුණ ප්‍රශ්නය ඇවිල්ලා අපේ ජන කොටස් හැටියට බෙදී සිටියා. ඒකෙන් යුද්ධයක් ඇති වුණා. යුද්ධය නිම වුණා. දැන් සංහිඳියාව වැඩි කරන්න ඕනේ. මේ රටේ ජනතාව එකමුතු වෙලා මේ රට අපි ඉදිරියට ගෙනියන්න ඕනේ කියන එක. දෙවැනි විශාල පරමාර්ථය මට කියන්න පුළුවන් ඉල්ලීමක් තිබුණා වගවීමකට නැත්නම් ගණන් දීමකට. මොකද යුද්ධය තියෙනකොට හුඟක් ජීවිත අහිමි වුණා. ඒ ජීවිත උතුරු නැගෙනහිර විතරක් නෙමෙයි ලංකාවේ අනිත් ප්‍රදේශවලත් විශාල ලෙස ජීවිත අහිමි වුණා. ඒ ඇවිල්ලා දෙමළ අය වෙන්න පුළුවන්, මුස්ලිම් අය වෙන්න පුළුවන්, සිංහල අය වෙන්න පුළුවන් ජීවිත අහිමි වෙලා තියෙනවා. සිංහල ජනතාවගේ ජීවිතත් හුඟක් අහිමි වෙලා තිනවා. අවුරුදු ගණනාවකට 1970 89 ඊට පස්සේ යුද්ධය වෙලාවෙත් වැඩිපුරම නැති වුණේ සිංහල ජනතාවගේ ජීවිතයි. ඉතින් මානව හිමිකම් කියලා කියන්නේ පුද්ගලයා දිහා බලන්නේ ඒ අයගේ ජාතිය, ආගම, කුලය, පන්තිය ඒවා අදාළ නැහැ මානව හිමිකම් වලට. මානව හිමිකම් තමයි අපි ආරක්ෂා කළ යුත්තේ කියලා. ඉතින් එක්සත් ජාතීන්ගේ මේ යෝජනාවේ තිබුණ ප්‍රධාන කරුණු දෙකක් එකක් සංහිඳියාව ඇති කිරීම, වැඩි කිරීම, අනික එක ඇවිල්ලා ගණන් දීමක් තිබෙන්න ඕනේ. විශේෂයෙන්ම කවුරු හරි යුද්ධේ නැති වුණා නම් ඒ අය පිළිබඳ හොයලා බලන්න ඕනේ. මොකද ඒ පවුල් වලට තාම ඒ ජීවිතය පිළිබඳව අස්ථීරභාවයක් තියෙනවා. මොකද දන්නේ නැහැ ජීවතුන් අතර ඉන්නවද, ඒ අය මිය ගිහිල්ලාද, කොහෙද නැති වුණේ කිසිම විස්තරයක් නැහැ. ඉතින් ওই කරුණු දෙක කරන්න ඕනේ කියලා. ඒ වගේම ඒකේ තිබුණ අනිත් දේවල් ඇවිල්ලා විශේෂයෙන්ම යුද්ධයේ තිබුණ පැතිකඩවල හමුදාකරණය වැඩි වෙලා තියෙනවා කියලා. මිලිටරයිසේෂන් කියලා කියනවා හමුදාකරණය. ඉතින් ඒක අඩු වෙන්න ඕනේ කියලා. එතකොට සමහරවිට යුද්ධය වෙලාවේදී ආණ්ඩුවට යම්කිසි ඉඩ ප්‍රමාණයක් ගන්න සිදු වුණා. ඒක ඒ වෙලාවේ අත්‍යවශ්‍ය දෙයක් වුණා. නමුත් යුද්ධය ඉවර වෙලාම දැන් අවුරුදු 15ක් විතර වෙනවා. ඉතින් මෙතන සඳහන් කරන්නේ ඒ ගත්ත ඉඩකඩ අපි නැවතත් ඒ පුද්ගලිකයන්ගෙන් ගත්තේ ඒව නැවතත් එයාට බාර දිය යුතුයි කියලා. ඊට පස්සේ කිව්වා ස්වාධීන අධිකරණයක් තියෙන්න ඕනේ කියලා කිව්වා. මම සන්තෝෂයෙන් කියන්නට ඕනේ ගෞරවයක් හැටියට විශේෂයෙන්ම පසුගිය වසර තුලදී අධිකරණයට ගෞරවයක් හැටියට ශ්‍රේෂ්ඨාධිකරණයේ හිටපු ශ්‍රේෂ්ඨාධිකරණයේ ප්‍රධානියට චීෆ් ජස්ටිස් එතුමා විශ්‍රාම ලැබලා තිනවා. එතුමාටත් ගෞරවයක් හැටියට මම කියව යුතුමයි. පසුගිය වසර තුලදී අපි දැකලා තිනවා යම්කිසි අධිකරණ තීරණ දීලා තිනවා. කවදාවත් අපි මේ රටේ අවුරුදු 20කට 30කට නොදැකපු අධිකරණ තීරණ.
ඒ කියන්නේ නොසලකා බලය තියෙන අය නොසලකා නිලධාරීන් වෙන්න පුළුවන්, දේශපාලඥ වෙන්න පුළුවන්, ඇමතිවරු වෙන්න පුළුවන්, ජනාධිපතිවරු වෙන්න පුළුවන්. ජනාධිපතිවරුන්ටත් විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණයෙන් යම්කිසි තීරණ දීලා තියෙනවා. ඉතින් ඒක අපි මහ ජනතාවක් හැටියට සන්තෝෂ වෙන්න ඕනේ. අපේ අධිකරණය ස්වාධීන තැනකට ඇවිල්ලා තිනවා. මේ අධිකරණ තීරණත් ඉක්මනට දීගෙන යනවා. මොකද මෙච්චර කාල විශාල ප්‍රමාදයන් තිබුණා. මේක ප්‍රජාතන්ත්‍රවාදී රාමුව ශක්තිමත් කිරීමට බොහොම වැදගත්. මේක හොඳ දෙයක් කියලා මම සඳහන් කළ යුතුමයි. ඊට පස්සේ ඒකේ තිබුණා තව කරුණක් තිබුණා එක්සත් ජාතීන්ගේ UNHRC රෙසලූෂන් එකේ මුස්ලිම් ජාතිකයන් විශේෂයෙන්ම වෙනස් කිරීම. ඒක ඉංග්‍රීසියෙන් තිබුණ වචනය ඇවිල්ලා marginalization and discrimination එක අඩු කරන්න ඕනේ කියලා. කියන්නේ වෙනස් කිරීම අඩු කළ යුතුයි කියලා තියෙනවා. දැන් අපිට අලුත් ජනාධිපති කෙනෙක් ඉන්නවා, අලුත් ආණ්ඩුවක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ ආණ්ඩුව එතන පෙනී සිටියා. පෙනී ඉඳලා ඒකේ ඒ යෝජනාවට විරුද්ධත්වය පළ කරලා තිනවා. මොකද ඇත්තටම මේ අය පොරොන්දු වෙලා ආවේ සංහිඳියාව ඇති කරනවා, එතකොට හමුදාකරණය අඩු කරනවා, අපි බොහොම සංවේදී ඒ පළාත්වල ඉන්න අයට, ඒ වගේම ජීවිත අහිමි වුණ අය පිළිබඳව හොයලා බලනවා, මිසිං පර්සන්ස් කියලා කියනවා. ඒ වගේම සමහර අයගේ ඒ අයගේ ඉඩකඩ ගොඩනැගිලි ඒ අයට දෙන අයිතීන් මේ වගේ දේවල් ඔක්කොම නැති වුණා. ඒව ගැන ඒක නැවත ලබා දෙනවා කියලා රෙපරේෂන්ස් ඔෆිස් එකක් කියලා එකක් ඇති කළා පසුගිය රජය මේ දේවල් කරනවා කියලා. ඉතින් අපි අලුත් ආණ්ඩුවට කියන්නේ පරණ පාරේ යන්න එපා. කරුණා කරලා ගණන් දීම වගවීම ගැන බලන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි අනිවාර්යයෙන්ම සංහිඳියාව වැඩි කිරීමේ ක්‍රියාවලියට යන්න ඕනේ. පරණ මාර්ගයේ යන්න බෑ. ඉතින් මට කියන්න තියෙන එක දෙයක් ඇවිල්ලා මේ ජාත්‍යන්තරව රජය ඉහළම මට්ටමින් මේවා සලකලා බලලා ඉහළම මට්ටමින් ජනාධිපතිවරයා ඇතුළුව මේවට සහභාගී වෙන්න ඕනේ. මේක බොහොම වැදගත්. දැන් මේ රටේ තියෙන දේශපාලන ක්‍රමයේ ගත්තොත් ජනාධිපති කෙනෙක් අපි පත් කරනවා, ඊට පස්සේ පාර්ලිමේන්තුවක් පත් කරනවා. මේ පැටලිල්ල වෙලා තියෙන්නේ ජනාධිපති කෙනෙක් අපි වෙනම පත් කරන්නේ ජනාධිපතිතුමා එතකොට පක්ෂපාතක් නැතුව ඊට ඉහළින් ජනාධිපතිතුමාට ක්‍රියාත්මක කරන්න පුළුවන් අවශ්‍යයි. නමුත් මේක මේ රටේ හුඟක් වෙලාවට වෙලා නැහැ. ඉතින් කවුරු හරි කිව්වොත් මැතිවරණයක් තියෙනවා ඒ නිසා ජනාධිපතිතුමාට සහභාගී වෙන්න බෑ කියලා මේ සමුළු වලට එහෙම මම හිතන්නේ ඒක හොඳ දෙයක් නෙමෙයි. මොකද ඉහළම මට්ටමින් සම්බන්ධ වෙන්න ඕනේ. නැත්නම් අවම වශයෙන් ඒ විශ්ය බාර ඇමතිතුමා සහභාගී විය යුතුමයි. ඉතින් මම හිතුවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තිබුණ කටයුතු වලටත් සහභාගී වුණේ නැහැ. ඊට පස්සේ අපි දන්නවා බ්‍රික්ස් කියලා තව තියෙනවා කණ්ඩායමක් ඉන්නවා, සමුළුවක් තියෙනවා. බ්‍රික්ස් කියලා කියන්නේ බ්‍රසීලය, රුසියාව, ඉන්දියාව, චීනය, ওই දකුණු අප්‍රිකාව. දැන් ලෝකේ ලොකු වෙනස් වීම් සිදු වෙගෙන යනවා. ඉතින් වෙනස් වීම අපේ විදේශ ප්‍රතිපත්තිය හරහා අපි ඒක හඳුනාගෙන අපි එතනට යන්න ඕනේ. ඉතින් මේ බ්‍රික්ස් කණ්ඩායම හැදුවේ මේ බ්‍රික්ස් මේ රටවල් ටික විතරක් ගත්තොත් අර ලෝකේ ජනගහණයෙන් 40%ක් ඉන්නේ ওই රටවල් පහේ. 40%ක් ලෝකේ ඉන්න මුළු ජනගහණයෙන්. එතකොට දලදේශීය නිෂ්පාදනය දිහා බැලුවොත්, ආර්ථික ශක්තිය දිහා බැලුවොත් ඒක 30%ක් විතර වෙනවා ලෝකේම දලදේශීය නිෂ්පාදනය මේ රටවල් පහ විතරක්. එතකොට තව විදිහකට කියන්න පුළුවන් G7 කියලා රටවල් තියෙනවනේ. ඒ කියන්නේ බටහිර ලෝකයේ රටවල් ශක්තිමත්ම ආර්ථිකයන්. මේ ආර්ථිකයන් තරම්ම විශාලයි මේ බ්‍රික්ස් රටවල් ටික. ඒ බටහිර යුරෝපීය බටහිර ලෝකයේ G7 රටවල් වල ආර්ථිකය තරම්. ඉතින් ලෝකයේ යම්කිසි පරිවර්තනයක් වීගෙන යනවා. ඒකයි මේ බ්‍රික්ස් එක හැදුවේ. බ්‍රික්ස් එකේ හදලා අවුරුදු 15ක් වෙනවා. ඊට පස්සේ ලංකාවේ රජය තීරණය කළා අපිත් බ්‍රික්ස් එකට සම්බන්ධ විය යුතුයි කියලා. මොකද ලෝකයේ යම්කිසි වෙනස් වීමක්, සිස්ටම් එකක් වෙනස් වෙමින් යනවා. අපි මේක තේරුම් අරගෙන අපි ඒකට සම්බන්ධ විය යුතුයි බ්‍රික්ස් එකට. මොකද
ලෝකයේ ආර්ථිකය ඉස්සර තිබුණේ කතා කළේ ඇමරිකාවයි යුරෝපයයි නැත්නම් රුසියාවයි USSR එක ගැනයි. ඒක වෙනස් වෙලා තියෙන්නේ. අද ඉන්දියාවයි චීනයයි මුල් තැනක් ගන්නවා ලෝකයේ ආර්ථික සංවර්ධනය තුළ. ඉතින් අපේ විදේශ ප්‍රතිපත්තිය අපි මේක හදන්න ඕනේ ඕක ගැන දැනගෙනයි. දැන් BRICS එකේ රටවල් සංවර්ධන බැංකුවකත් හදලා තියෙනවා. ජාත්‍යන්තර සංවර්ධන බැංකුවක්. ඒකත් හදලා තියෙනවා. ඉතින් ඒ අය විශේෂයෙන්ම අනික් රටවල් වලට බැඳෙන්න ඉඩ අරිනවා. එතකොට අපේ රජය තීරණය කළා අපි BRICS එකටත් බැඳෙන්න ඕනේ කියලා. එතකොට BRICS එකට බැඳුනහම අපි ඇවිල්ලා අපේ විදේශ ප්‍රතිපත්තියෙන් අයින් වෙන්නේ නැහැ. අපේ විදේශ ප්‍රතිපත්තිය ඇවිල්ලා නොබැඳී විදේශ ප්‍රතිපත්තියක් non-aligned foreign policy එකක් නොබැඳී විදේශ ප්‍රතිපත්තියක් ඒක හැමම තියෙනවා. සිරිල් රාම්ෆෝසා ඇවිල්ලා දකුණු අප්‍රිකාවේ හිටපු ජනාධිපති ප්‍රධානියා ඒ රටේ ඔහු BRICS එකට බැඳෙනකොට මුලින්ම ඔහු ඒක සඳහන් කළා විදේශ ප්‍රතිපත්තියට ගැටලුවක් නැහැ කියලා. උදාහරණයක් හැටියට ගත්තොත් යුක්‍රේනයේ යුද්ධයක් තියෙනවා. මේ යුක්‍රේනයේ යුද්ධය ඔක්කොම BRICS රටවල් එකතු වෙලා එක විදියකට ක්‍රියා කරන්නේ නැහැ යුක්‍රේනය පිළිබඳව. සමහර අය බටහිර පැත්තට බරයි, සමහර අය රුසියාවට සහයෝගය දෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ විදේශ ප්‍රතිපත්තියට ගැටලුවක් ප්‍රශ්නයක් නැහැ. නමුත් BRICS එකට බැඳෙන්න පසුගිය රජය ගත්ත තීරණය හරි තීරණයක්. දැන් මගේ කනගාටුව මම මෙතන ප්‍රකාශ කරන්න ඕනේ. දැන් BRICS එකේ සමුළුව තියෙනවා මම හිතන්නේ ඒක තියෙන්නේ දකුණු අප්‍රිකාවේ. ඒ සමුළුවටත් අපේ ජනාධිපතිතුමාම සම්බන්ධ වෙන්න ඕනේ. අපි BRICS එකේ සමාජිකත්වයේ ගත යුතුමයි. දැන් මේකට BRICS එකට අපි යන්නේක ඉහළම මට්ටමින් යන්නේක නතර කළා. දැන් මට පොඩි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා. ඇයි නතර කළේ? යන්න තිබුණේ ජනාධිපතිතුමාව පත් කරලා තියෙන්නේ මුළු රට දිහාම බලලා පක්ෂපාත නැතුව රටේ යහපත දිහා බලලා රට ගොඩනගන්නත් ආර්ථිකය ගොඩනගන්නත්. පක්ෂ ආණ්ඩුවක් ඕන පක්ෂකින් එන්න පුළුවන්. දැන් අපි බලාපොරොත්තු වෙනවා නොවැම්බර් 14 වෙනිදා බහුතර ආසන ගානක් ලබාගෙන සමගී ජන බලවේගයයි සමගී ජන බල සන්ධානයයි බහුතර ආසන ගානක් ලැබලා අපි බලාපොරොත්තු වෙනවා ආණ්ඩුවක් පිහිටවන්න. ඒතර අපි ආණ්ඩුවක් පිහිටුවාම අපි වැඩ කරන්නේ පත්වෙච්ච ජනාධිපතිතුමා එක්ක. ඒ කියන්නේ ජනාධිපතිතුමා ඉන්නේ එක එක පාර්ශව එක එක පක්ෂවලට වැඩිය ඉහළින් ඉන්නේ. මේක තමයි මේ රටේ තියෙන දේශපාලන ක්‍රමවේදය. ඒතර ඔහු BRICS එකට සම්බන්ධ වෙන්න ඕනේ. නමුත් ඔහු ඒකට සම්බන්ධ වුණේ නැහැ. ඉතින් ඒක ලොකු ගැටලුවක් ලොකු ප්‍රශ්නයක්. දැන් මට මතකයි පාසල් යන කාලයේදී ජේ.ආර්. ජයවර්ධන හැදුවා ලංකාව ආසියාන් එකට. ඒ කියන්නේ සවුත් ඊස්ට්. ඒ කියන්නේ දකුණු නැගෙනහිර ආසියානු රටවල් වල ඒගොල්ලන්ගේ කණ්ඩායමක් තිබුණා. ඒ කණ්ඩායමට එකතු වෙන්න ශ්‍රී ලංකාව ඒකට එකතු වෙන්න. ඉතින් ඒ රටවල් තිබුණා සිංගප්පූරුව තිබුණා කොරියාව ජපානය ඉන්දුනීසියාව ආසියානයේ තියෙන රටවල්. ඒක අද බැලුවොත් ඒ රටවල් ඔක්කොම ආර්ථිකය සංවර්ධනය වෙලා තියෙනවා. නමුත් ජේ.ආර්. ජයවර්ධන එහෙම හිතුවට ජේ.ආර්. ජයවර්ධනට බැරි වුණා ඒක කරන්න. සමහරවිට මං හිතන්නේ ඉන්දියාවේ කැමැත්තක් තිබුණේ නැහැ ලංකාව එතන සම්බන්ධ වෙනාට. මොකද ඉන්දියාව එතන හිටියේ නැති නිසා. ඒ නිසා අපිට ආර්ථිකමයව අවස්ථාවක් ගිලිහි ගියා එදා. ගිලිහි ගියා. නමුත් අපි විදේශ ප්‍රතිපත්ති අපිට අනුගමනය කරන්න තිබුණා. ඉතින් සාක් කියලා දකුණු ආසියාවේ රටවල් වල සමූහයක් හැදුවා. නමුත් ඒක එච්චරව ආර්ථිකව බලවත් සමූහයක් නෙමෙයි. ඉතින් මම නැවතත් කියනවා මේ ආණ්ඩුවට අපි BRICS එකට සම්බන්ධ වෙන්න ඕනේ. මේකෙන් අපිට ගිලිහි යන්න බෑ. මේක අපේ රටට තියෙන තව අවස්ථාවක්. මේ වගේ අවස්ථාවල් හුඟක් අපි මගහැරලා තියෙනවා. ඉතින් නැවත හිතා බලන්න කියනවා ගත තීරණය. මොකද අපි සම්බන්ධ වෙන්න ඕනේ. අපි ඒකේ BRICS එකේ සමාජිකත්වයට ඉල්ලලා තියෙන රටක්. මේ වගේ විදේශ ප්‍රතිපත්තියක් තමයි අපි අනුගමනය කරන්න ඕනේ. ඉතින් අද විදේශ ප්‍රතිපත්තිය බහුපාර්ශවීය විදේශ ප්‍රතිපත්තියක්. දැන් සමහර අය නැත්තම් හිතන්න පුළුවන් BRICS එකට සම්බන්ධ නොවෙන්න හේතුව ඇවිල්ලා යම්කිසි බලපෑමක් ඇති වුණාද කියලා. ඉතින් බලපෑමක් ඇති වුණා නම් මෙතන ඒ බලපෑම ඇති වෙන්නේ අනිවාර්යයෙන්ම
ඇමරිකාවෙන් හරි යුරෝපයෙන් වගේ වෙන්න ඕනේ. මොකද BRICS එකේ ඒ රටවල් නැහැ. මේ BRICS එකේ තියෙන්නේ ඇත්තටම ඉස්සර අපි කියනවා අඩු ආදායම් රටවල් කියනවා, less developed countries කියලා කියනවා. නැත්නම් සංවර්ධනයේ වෙන රටවල් කියනවා, developing countries කියලා තියෙනවා. BRICS එකේ තියෙන්නේ එවැනි රටවල්. ඉතින් මං හිතන්නේ අපි කාගේවත් බලපෑමට යට වෙන්නේ නැතුව ඒකේ සමාජිකත්වය අරගෙන මේ රට ඉදිරියට ගෙනියන්න ඕනේ. ඉතින් සමගි ජන බලවේගයේ විදේශ ප්‍රතිපත්තිය ඇවිල්ලා අපේ නොබැදී විදේශ ප්‍රතිපත්තියක්. නමුත් ආර්ථිකවය අපි එක ඔය සමූහයන්ට අපි එකතු වෙනවා. BRICS එකේ සමාජිකත්වයත් අනිවාර්යයෙන්ම ගත යුතුයි. අපි මේ රජයට කියනවා මේක ගැන අනුමානයක් තියන්න එපා. කරුණාකරලා ක්‍රියා කරලා මේ රට ඉදිරියට ගෙනියන්න. I would like to say a few words in English, and it's about the foreign policy of our country. And there were two particular events that have just happened within the last few weeks. One is the UNHRC, United Nations Human Rights Commission, has met, and as you know, there has been a resolution on Sri Lanka, and at that time when the resolution was first passed, about 15 years ago, Sri Lanka, there were 20 countries who voted for the resolution, 7 countries against the resolution, and about 20 countries abstained. But the main aims of the resolution one was that Sri Lanka should create reconciliation between its communities, particularly post-war, and this was a very important aim. The other aim was that Sri Lanka should be accountable. And the accountability was basically on missing persons, persons who died during the war, and families had no closure, that there should be closure on that. Particularly, there was a lot of focus on the ethnic war that this country had. But actually this issue on missing persons and death goes back a long way, even to the 1970s and the late 1980s, when thousands of people sacrificed their lives, and parents are still looking for their children and have had no closure. So accountability was an important part of the United Nations Human Rights Resolution. There was also reference to militarization, because during the conflict, private lands had to be taken, to be used, but now it's many, many years since the conflict has ended, and most lands have been given back to its original owners, but there are still some which need to be returned, and clearly we should return it. And the UNHRC resolution just talks about really accountability issues. It also referred to the independence of the judiciary, and I must say with great pride that the Sri Lankan judiciary has been, particularly in the last year or so, have been delivering very important verdicts which we haven't seen probably in the last 20 or 30 years. Verdicts against powerful individuals in the country, officials, members of parliament, ministers, former presidents of the country. And that's a good sign, and I pay a particular honor to the judiciary and even the Chief Justice who has just retired. It's a good sign because it will restore confidence in the country, and it has tremendous positive implications even for direct foreign investment. And this resolution talked about the independence of the judiciary, and we can say that we are very much moving in that direction. And that's really good what we have done. It also talked about discrimination and marginalization of the Muslim community, and these are things that the government needs to really address. Now, this government came on many promises, including the new president, and I think the president, or if the president can't, at a very high level, the minister of the subject should have been attending the United Nations sessions, because that's a priority. We have a dual president system in this country. We have a directly elected president and we have a parliament, and therefore the president is above in that sense. He just doesn't represent a political party, but he represents the country.
And therefore, I think as a priority, at a very high level, Sri Lanka should be participating and engaging the international community, even at the United Nations or similar forums. And then we have the BRICS forum, that is Brazil, Russia, India, China, and South Africa were the original BRICS countries. And this has been about 15 years in the making. Many other countries have joined as members, and the Sri Lankan government in the past has applied for membership of BRICS. And we in SJB totally support that move, because the world is changing. The center of economic growth in the past was the US and Europe, and it's gradually shifting. And as you know, in the Indian and Chinese economies are very, very important areas of growth. Sri Lanka is a small island state. Our future depends on being linked to all these markets globally, and BRICS is a manifestation of that, and therefore we endorse Sri Lanka's application to join BRICS. But it was a bit surprising that the present government, the new president or one of his ministers, basically was not attending the BRICS sessions. And that really causes a question in our minds: why didn't he actually do that? Was there any pressure applied on him? And I think that we need to recognize that our foreign policy is non-aligned. Cyril Ramaphosa, when BRICS was formulated, said this very clearly, and I want to repeat it here. He said that while we are joining our hands, to work together for economic prosperity, we need to understand that our foreign policy does not change. Our foreign policy is non-aligned. And I think Sri Lanka has to understand that too. We have to have a multilateral approach to our foreign policy. We need to integrate with the rest of the world. We need to invite foreign investment. We need to give people confidence. And then we need to see this country and this economy grow and the living standards of our people rise. At the same time, we need to make sure that our foreign policy is non-aligned, and it's multilateral foreign policy. So I would urge the government basically to fully participate in these processes. And it's sad that they had decided not to participate in BRICS immediately. And I think that we need to have a continuation of policy, and I am urging the present president and the new government to have a continuation of our foreign policy. මගේ මතේ ඇවිල්ලා මේ හිටපු ජනාධිපතිවරු ඉන්නව නේද? විශ්‍රාම ලැබලා ගෙදර යන්න ඕනේ. මේ රටේ විතරයි මේ හිටපු ජනාධිපතිවරුන් දිගටම දේශපාලනය කරගෙන යන්නේ. ඒ වගේම හිටපු ජනාධිපතිවරුන් පාර්ලිමේන්තුවටත් එන්නේ. මම හිතන්නේ මේ සංස්කෘතිය අපි වෙනස් කරන්න ඕනේ. හිටපු ජනාධිපති කියලා කියන්නේ රටේ ඉහළම තනතුර ඉහළම විධායක තනතුරට පත්වෙච්ච අය ඊට පස්සේ ඇවිල්ලා ආයෙත් නැවත ඇවිල්ලා ඔය අතගැසීම් කරන එක රටකට සුදුසු දෙයක් නෙමෙයි. අපි සාමාන්‍ය විදිහට බැලුවොත් ව්‍යාපාරයක් ගත්තොත් ව්‍යාපාරයේ කවුරු හරි වැඩ කරන්න පටන් අරගෙන ව්‍යාපාරයේ ඉහළම තනතුරට යනවා. ප්‍රධාන විධායක නිලධාරී. ප්‍රධාන විධායක නිලධාරී තනතුරට ගියාට පස්සේ ඊට පස්සේ ආයෙත් ඇවිල්ලා ව්‍යාපාරයේ වෙන තනතුරක වැඩ කරන්නේ නැහැ. ඒක ඇත්තටම බාධාවක් වෙනවා අලුතෙන් පත්වෙච්ච අයට. ඉතින් ඔබතුමා මගෙන් අහපු ප්‍රශ්නේ ඇවිල්ලා හිටපු ජනාධිපති ප්‍රකාශයක් කරන්න යනවා කියලා. මම නම් හිතන්නේ මේ රටේ දේශපාලන වෙනස් වෙමින් පවතින්නේ. රටේ ජනතාව බලාගෙන ඉන්නේ හිටපු අයට අපිට මොනවද කරන්න කියලා කියන්න නෙමෙයි. එයා බලාපොරොත්තු වෙන්නේ දැන් ඉන්න අය මොනවද කරන්න යන්නේ, ඒ අයගේ අදහස් මොනවද, ඒ අයගේ විවේචන මොනවද කියන එකයි.
අනිත් කිසිමකට දේශපාලන ක්‍රම නැහැ කියලා. ඉතින් ඔබතුමාම ඒකට පිළිතුරක් දීලා තියෙනවා. දේශපාලනය කරන්නේ නැහැ කිව්වනම් මම දන්නේ සින්දුවක් කියනවද දන්නේ නැහැ. හැබැයි මහින්ද මහත්තයා දැන් ඊයේ කියනවා මේ නෑ අපි විශ්‍රාම යන්නේ. දේශපාලඥයෝ කොහෙද විශ්‍රාම යන්නේ? අපි ඉන්නවා තාම දේශපාලන. මම හිතන්නේ මේක අපි පටලව ගන්න හොඳ නැහැ. ඕන කෙනෙකුට අයිතිය තියෙනවා දේශපාලනේ ඉන්න. ඒ කෙනා සුදුසු නම් මානසිකවයි ශාරීරිකවයි ඒ අයට වැඩ කරගෙන යන්න පුළුවන්. ඔය මූලධර්මය ගත්තොත් දැන් රැකියාවක් ගැන හිතුවොත් ඉස්සර කිව්වා අවුරුදු 55න් විශ්‍රාම යන්න ඕනේ කියලා. ඇත්තට මේක අදාළ නැහැ. අද 55න් විශ්‍රාම යනවා කියන්නේ තාම ඒ අය මධ්‍යම වයසේ ඉන්නේ. ඉස්සර කිව්වා ජේෂ්ඨ කියලා. ජේෂ්ඨ නෙමෙයි අද 55 කියන්නේ. ඉස්සර තරුණයට කිව්වේ අවුරුදු 18න් පහළ. අද තරුණයි කියලා කියන්නේ අවුරුදු 35න් පහළ. ඊට පස්සේ කියන්නේ මධ්‍යම වයස කියලා කියන්නේ. ඒත් ජේෂ්ඨ පුරවැසියෙක් කියලා කියන්නේ අද 75 80 පෙන්නට පස්සේ තමයි කියන්නේ ජේෂ්ඨ පුරවැසියෙක් කියලා. ඉතින් රැකියාවල් වලට ආපුවම වුණත් අර විශ්‍රාම වයසේ සීමාව හුඟක් රටවල් වල සම්පූර්ණයෙන්ම නැති කරලා තියෙනවා. සමහර රටවල් වල ඒක වැඩි කරලා තියෙනවා. ඒක 70ට 75ට ගෙනියලා තියෙනවා. හැබැයි ඒක සුදුසුකමයි බලන්නේ අය ඒ අයට වැඩ කරන්නේ ඒ අයට මානසිකවත් ඒ වගේම ශාරීරිකවත් ඒ අයට සුදුසුකම තියනවාද කියලා. උදාහරණයක් හැටියට අපි ඩ්‍රයිවිං ලයිසන් එකක් ගන්නවා. ඩ්‍රයිවිං ලයිසන් එක ගත්තාම ජීවිත කාලෙටම මට තියෙන ඩ්‍රයිවිං ලයිසන් එක තියෙන ජීවිත කාලෙටම. නමුත් අලුතෙන් ඩ්‍රයිවිං ලයිසන් ගන්න අයට ජීවිත කාලෙට නෙමෙයි කාලයකට දෙන්නේ. සමහර රටවල් වල කියනවා අවුරුදු 65ක් විතර වුණාම නැවත ඇවිල්ලා ඇස් පරීක්ෂා කරන්න ඕනේ කියලා. ඒ කියන්නේ ඇස් පරීක්ෂා කරලා පේනවා නම් සුදුසුයි යා ඒක කරගෙන යන්න. ඉතින් මේක අපි පටලව ගන්න ඕනේ නැහැ. අපි කියන්නේ නැහැ වයසක් දාලා ඒ දේශපාලඥයා විශ්‍රාම ලබන්න ඕනේ කියලා. අපි ඒක කියන්නේ. අපි කියන්නේ යා සුදුසුද නැද්ද කියලා බලන්න ඕනේ. ඒක තමයි fit and proper කියලා කියනවා ඉංග්‍රීසියෙන්. ඒ දේ කරන්න. නමුත් මෙතන මම කියන්නේ වෙන දෙයක්. මම කියන්නේ ඔබතුමා නම් කරපු නිසා රනිල් වික්‍රමසිංහ. ඔබතුමා නම් කරපු නිසා මහින්ද රාජපක්ෂව. මම කියන්නේ ඉහළම තනතුරු වලට ගිය අය නැවතත් හරිද දේශපාලනේ ඇවිල්ලා ඇඟිලි ගහන්න එපා. ඕගොල්ලන් ඉහළම තනතුරු වල හිටියා. ඕගොල්ලන්ට අවස්ථාව තිබුණා. ඕගොල්ලන්ගේ අදහස්, ඕගොල්ලන්ගේ චින්තනය ක්‍රියාත්මක කරන්න. ඒක කරන්න අවස්ථාව ලැබුණා. දැන් අනිත් අයගේ අවස්ථාව. ඒකයි කියන්නේ. වෙන එකම ආයතනයකවත් ඒක වෙන්නේ නැහැ. එකම ආයතනයක. ඉතින් මං හිතන්නේ මං ඕකට උත්තර දීලත් වැඩක් නැහැ. මං හිතන්නේ මේ රටේ ජනතාවට පැහැදිලි ඒ අය නොයුතුයි කියන එක.